හරි අපි අද බලමු චන්දන ලියනාරච්චි මහත්තයාගේ සඳ කුමාරි මගේ මනාලි කියන සින්දුව. ඒ කියන්නේ D එකේ. D එකේ වෙන නෝට් එක D F sharp A. I chord එකක් යනවා E minor E G B E G B. I chord එකක් යනවා A. C sharp A C sharp E A. මේ විදිහට වෙන්නේ. I chord එකක් යනවා B7 එකක් යනවා. B7 එක අහුවෙන්නේ මේක මෙහෙමයි. E flat F sharp A B. මේක B7 එක. ආයේ F sharp එකක් අහුවෙනවා C sharp F sharp A. මේක F sharp minor. මේක F sharp minor එක. B minor එකක් අහුවෙනවා B F sharp B. B F sharp B. මේක B minor. හරි. මම ඔයාලට බීට් එක දාලා පාර්ට් එක parts by parts කියලා දෙන්න. ඒ ටික හොයලා තමයි සින්දුව යන්නේ. බීට් එක චේන්ජ් කර ටිකක් අමාරුයි වැඩි. හරි මම බීට් එක දාලා කෝඩ් ටික සින්දුව යන තාලට ඔයාලා බලන්න. පළවෙනි කොටස එක verse එක දෙවෙනි එක verse එක පළවෙනි එකයි දෙවෙනි එකයි එකම විදිහට යන්නේ. ඒ හින්දා මම පළවෙනි එක විතරයි කියලා දෙන්න යන්නේ. මං කවුරු ඇර තබා බියදී G එකක් වදිනවා. G B D මේ විදිහට G B D මෙහෙන් එනවනම් D B D මේ විදිහට. මං කවුරුව හැර තබාවි කියද්දි තමා අර B7 එකේ එන්නේ. කවුරුව හැර තබාවි කියද්දි B7 එකේ එන ඇය සේල කියනකොට D එක එනවා. ඇය සේල කියනකොට D එක එනවා. උලාවින් වැහි බින්දු කියනකොට F sharp එක එනවා මේ. වැහි බින්දු බිමට වැටේවි කියද්දී D එක එනවා. මුතු මැණික් වගේ B minor. මුතු මැණික් වගේ කියද්දී B minor එක එනවා. මේ විදිහට D F sharp B මේ මුතු මැණික් වගේ කියද්දී B minor එක එනවා. දැන් ආයෙ මුලින්ම මම කියන්නම්. සඳ කුමාරි මගේ D එක අල්ලගෙන ඉන්නේ. සඳ කුමාරි මගේ මනාලි කියනකොට E minor එක. තරු වරල උනා කියනකොට තරු D එකේ ඉන්නේ. තරු වරල උනා කියනකොට කවුළු දොරින් කියනකොටත් ඒකේම ඉඳලා එබේවි කියනකොට D එක. මට එන්න කියාවි කියනකොට E minor එක වදිනවා. සඳ කුමාරි මගේ මනාලි කියනකොට E minor D එකේ ඉඳලා E minor එකට යනවා. ඊට පස්සේ මං කවුළුව හැර තබාවි
මම කවුළුව හැර කියනකම් G එකේ ඉන්න පුළුවන්. තබාවි කියනකොට B7 එකට එන්න ඕනේ. ඊට පස්සේ ඇය සේල පලස එලාවි වැහි බින්දු කියනකොට තමයි වැහි බින්දු කියනකොට තමයි වැහි කියනකොට F sharp minor එක අහුවෙන්න ඕනේ. බින්දු බිමට වැටේවි කියනකොට D, මුතු මැණික් කියනකොටම B minor එන්න ඕනේ. එච්චරයි ඒකේ කෝඩ් ටික තියෙන්නේ. හරි. අසර බලමු. මේක ටිකක් අම්මලින් තව එක සැරයක් බලමු. මෙහෙමත් පාටයක් එනවා. අනිත් පාට එක ඒකේ සින්දුව යන විදිහටම මේක ලේසි. මේ සින්දුව කීප විදිහකට ගහලා තියෙනවා. මමත් එක විදිහකට බලාගෙන ගැහුවා. ඔයාලට කැමති විදිහට ගහන්න පුළුවන්. දැන් මේ D එකේම යනවා කියලා යන තව ස්කේල් තියෙනවා. ඒ වගේ මේ සින්දුව ඕන සින්දුවක් ගහන්න පුළුවන්. දැන් මේක මේජර් එකේ මේක ඔරිජිනල් එක මේජර් කියන්නේ මේ D මේජර් කියන්නේ හින්දා මම ඒක තෝරගත්තා. ඔයාලා ඒ කනට රහට ඔයාලට ගැලපෙන විදිහට මේ ටෝන් මාරු කරගෙන ඕන එකක් ඔයාලට ඕන විදිහට ගහන්න පුළුවන්. මට ඕන ටෝන් මාරු කරලා ඇත්තට සින්දුව ලස්සනට කරලා දෙන්න නෙමෙයි ඔය සින්දුව යන විදිහ කියලා දෙන්න. හරි. එහෙනම් සින්දුව කියන්න තියෙන එච්චරයි. D E minor D A D minor E minor D E minor G B7 D F sharp minor D B minor මේ විදිහට තමයි යන්නේ. වර්ස් එක දෙවෙනි කොටසත් ඒ විදිහම හින්දා මම ඒක කියලා දෙන්න යන්නේ. ඒකත් ඒ විදිහමයි. හරි. එහෙනම් thank you.